අනුර කුමාර මහත්තයා ජපානයෙන් බයික් කොල්ලොන්ට ගෙනත් දෙනවා කිව්වනේ. දැන් ඒගොල්ලෝ කතන්දරේ නැහැනේ. එතකොට මම දැන් අවුරුදු 5ක් විතර ඩුබායි ඉඳලා ලංකාවට ඇවිල්ලා මං දන්නවා ඒ රටයි මේ රටයි කොහොමද සීන් එක කියලා. ඉතින් අපි ඒ රටට ගිහිල්ලා බැලුවොත් ඒ රටේ කොල්ලෙක්ගේ හීනය මේ මචං මේ කොල්ලෙක්ගේ හීනේ ලෝකේ තියෙන හොඳම වාහනයක් පදින්න, එහෙම නැත්නම් මේ යොට් එකක් ගන්න, මේ හොඳම බයික් එකක් පදින්න. ඉතින් අපේ ලංකාවේ කොල්ලෙක්ගේ සැලරි එක පොඩ්ඩක් හිතන්නකෝ. සාමාන්‍යයෙන් 60,000ක් ලක්ෂයක් පඩිය ගන්න කොල්ලෙක්ට මේ බයික් එකක් ගන්න තරම් මේ වත්කමක් නැහැ. ඉතින් දැන් මම පෙරේද බැලුවා බයික් වල ප්‍රයිස් එක ලක්ෂ 10ක් විතර වෙනවා. සාමාන්‍ය හොඳ බයික් එකක් ගන්නවා නම්. ඉතින් මේගොල්ලන්ගේ කතා කරපු ඒගොල්ලෝ කියපු ජපානයෙන් ගෙනන මේ කතන්දර නැහැ දැන්. ලෝකේ දියුණු වෙච්ච රටවල් වල බලන්න ඩුබයි වගේ රටක මේ ඉන්න ලෝකල් ඒගොල්ලන්ගේ මේ ජනතාව මං දැකලා නෑ කවදාවත් මේ පබ්ලික් ට්‍රාන්ස්පෝටේෂන් යූස් කරනවා. ඒගොල්ලන්ට තනියම වාහන ඒගොල්ලන්ට සුපිරි ලක්සරි ලයිෆ් එකක් තියෙන්නේ. ලංකාවේ මිනිස්සු තවත් දුක විඳිනවා, තවත් මේ මිනිස්සුන්ව පල්ලෙහාට දානවා. වාහන මිල වැඩි. කොල්ලෙක්ට වාහනයක් බයික් එකක් පදිනවා කියන එක පට්ටම හීනයක් වෙලා තියෙන්නේ මචං..